Hi guys, SLTගේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද ඔයාලා එකතු වෙලා ඉන්නේ මම අලුතෙන්ම ගත්තු Microscope එක unbox කරන වීඩියෝ එකටයි. අපි දැන් බලමු. මේක තමයි මම අලුතෙන්ම ගත්තු අන්වීක්ෂය. එහෙම නැත්නම් Microscope එක. අපි දැන් බලමු මේක unbox කරලා. දැන් අපි ඉදිරියට ගන්න යන්නේ අපේ අන්වීක්ෂය. පිට තියෙනවා අන්වීක්ෂය warranty card එක තියෙනවා. මාස 15ක් warranty තියෙන මේ අන්වීක්ෂයට. මේ තියෙන lens පීදාන මේක cover එකයි lens පීදාන දෙයි. මෙතන තියෙනවා අපේ අන්වීක්ෂය අවනෙත් දෙක. මම හිතන්නේ මෙතන තියෙන්නේ අධිබලයයි අවබලයයි. මේ දෙක extra end දෙක. අපි මේ දෙක පැත්තෙන් තියාගමු. මෙන්න තියෙනවා දැන් අපේ අන්වීක්ෂය. මේක තමයි අපේ අන්වීක්ෂය. මේ අන්වීක්ෂයේ තියෙන්නේ අවනෙත් තියෙන දෙකයි. බලන්න පේනවා ඉතින් 1යි 2යි තියෙන්නේ. මේ දෙක අපිට කරකවලා අවශ්‍ය විදියට හදා ගන්න පුළුවන්. අපි බලමු දැන් මේකෙන් මං ගාව තියෙනවා මිනිස් අන්න ශ්‍රෝතයක සෛලයක මිනිස් අන්න ශ්‍රෝතයක සෛලයක්. අපි බලමු මේක දාලා. හරි. මං ගෙනලා තියෙනවා මිනිස් අන්න ශ්‍රෝතයක සෛලයක්. අපි ඒක දැන් මේකට දාලා බලමු කොහොමද කියලා පේන්නේ. ඉස්සෙල්ලා තිබිලා තියෙන්නේ මේ අවනෙත
අවනත මේ විදිහට හයි කරලා තමයි බලන්න තියෙන්නේ. බලමු කොහොමද අපි ඔපරයි මේකේ දර්පණය අරගෙන දර්පණය එළිය මේ අන්වීක්ෂයට එන විදිහට හදා ගන්න ඕනේ. අපිට පේනවා මේක අන්න ශ්‍රෝත ස්ටයිල්. අපි බලමු දැන් මම ඔයාලට වීඩියෝ එක දාන්නම් මේකේ. මේ අන්වීක්ෂයේ ප්‍රයිස් තව ගන්න පුළුවන් තැන ඒව මං ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි වීඩියෝ එකේ අන්තිමට හරි දාන්නම්. එහෙනම් ඔයාලට සුබ දවසක් වේවා.